වීඩියෝ එකක් කරන්නේ නැද්ද? අර ළමයි බලන් ඉන්නවා. ඔව් කරන්න ඕනේ මම මේකත් තමයි බලවල හිටියා. අපිට බැරියද මෙන්න මේ හදාගන්න. හදලා බලමු. හරි ඉතින් guys වෙනද වගේ මම මේක තුලනේ ලකාබෝ YouTube channel එකේ. ඉතින් අපි හැමදාම වගේ හදනවා ලංකාවේ සරුංගල. ඉතින් මට හිතුණා මේ වගේ කළු කම්බේරියෝ හදන එක කියන්නේ පිටරට වගේ පිටරට සරුංගලයකුත් හදලා බලන්න. ඉතින් අපි වෙනසකටත් එක්ක මේක හදලා බලමු මොකද වෙන්නේ කියලා. මම හදලත් නැහැ මේ සරුංගලේ. ප්‍රොමිස් ඇත්තටම හදලා නැහැ. guys අපි ඉතින් මේක හදලා බලමු කොහොමද එන්නේ කියලා. ඉතින් ගැහුවොත් මම ඒකත් පෙන්නනවා. උඩ ගියත් ඔයාලට ඒකත් පෙන්නනවා. මම මුකුත් කරන්නේ නැහැ. හැදුව ගමන් යවන ගමන් ඔයාලට වීඩියෝ එක පෙන්නනවා. හරි ඉතින් guys අපි වැඩි කතාන්ත අපේ වැඩේට බහිමු. ඉතින් අපිට මේකට අවශ්‍ය වෙන දේවල් තියෙනවා. ඉතින් මේකට අවශ්‍ය වෙනවා මේ වගේ උණුබටයක් අවශ්‍ය වෙනවා. ඉතින් අපිට තව දෙයක් අවශ්‍ය වෙනවා. මේ වගේ කීයක් අවශ්‍ය වෙනවා. ඉතින් මේක ජාතික පෞරාණික හරි ඒව අවශ්‍ය නැහැ. අපි ඉතින් අපිට අග්ගල් වැඩේට ඉතින් මේ වගේ මන්නයක් අවශ්‍ය වෙනවා අපිට උණුබටේ කපාගන්න. හරි ඉතින් මම මේ උණුබටේ කපා ගන්නකම් ඉතින් ඔයාලට අග්ගල් මගේ channel එක subscribe කරලා ඉතින් ආපැත්තේ bell icon එක ගෝල් කරලා තියාගත්තොත් මම වීඩියෝ දාපු ගමන් ඉතින් මෙතන දා ගන්න පුළුවන්. බෙල් එකේ බොත් එක නැතත් කොමෙන්ට් subscribe කරන්න ඉතින් වීඩියෝ එක නානවා like කරන්න. ඉතින් අපි යන් අපේ වැඩේට let's go. හරි ඉතින් guys අපිට මුලින්ම මෙන්න මේ වගේ උණ බටේ අපිට වලා ගන්න ඕනේ හතරකට. ඉතින් මේ උණ බටේ දිග තමයි සෙන්ටිමීටර් 120යි. හතරකට සමානව බෙදාගෙන කපා ගන්න ඕනේ. ඒ කියන්නේ ලොකු වෙන්න බෑ. ඉන්පසු මේ වගේ හොඳට සුද්ධ කරගන්න ඕනේ. ඒ කියන්නේ ගොඩක් ගාන්න නැතුව අපිට අතපය කැපෙන්නේ නැති වෙන්න සුම්මට කරගන්න ඕනේ. නැතුව ගාන්න එපා. මොකද හයියට තියෙන්න ඕන හින්දා. ඒ වගේ සුද්ධ කරගත්තට පස්සේ ඔයාලා මේ වගේ මහත දෙකක් තියෙනවනේ. ඒ වගේ බල්ලා ගන්න හයිය දෙකක්. මොකද මේ දෙක තමයි ප්‍රධානම දෙක. මේ දෙකේ හරි මැද හොයා ගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදියට නූලකින් හරි මැද හොයා ගන්නවා. හරි මැද හොයලා මාක් කරගත්තට පස්සේ අපිට තියෙන්නේ හරි මැද ගත්ත තැන් දෙක මේ විදියට එකට ගැට ගහ ගන්න ඕනේ කතිරයට. ඉතින් මේ උණපටි දෙකේ මහත පැත්ත මේ එක පැත්තකට තියෙන්න ඕනේ. ඒ පැති දෙකේ යටට තමයි සෙට් වෙන්න ඕනේ. ඉන්පස්සේ අපි මේකෙත් හරි මැද හොයාගෙන ඒක මෙන්න මේ විදියට මැදින් ගැට ගහන්න ඕනේ. ගැට ගන්න කලින් පොඩ්ඩක් බැලන්ස් එක තියාගන්න. මොකද මේකට පොඩ්ඩක් බැලන්ස් එක අවශ්‍ය වෙන නිසා. ලොකුවට ඕන සාමාන්‍ය වට්ටමකින් තිබ්බනම් ඇති. ඊට පස්සේ මේකත් අපි මෙන්න මේ විදියට ගැට ගහ ගන්න ඕනේ තදට. ගැට ගහනකොට එහෙම යන්නේ නැති වෙන්න මම මෙන්න මේ වගේ චුට්ටක් පළුදු කර ගන්නවා මෙතන. ඒතකොට ගාන්න උණ බටේට සෙට් වෙන නිසා. ඒකත් ගැට ගහගත්තට පස්සේ අපිට තියෙන මේ වගේ භාගයකට උණපට කෑල්ලක් සම්බන්ධ කරන එක. අර මුලින් ගහගත්ත කතිර දෙකේ මැදට තමයි මේක සෙට් වෙන්න ඕනේ. මෙන්න මේ විදියට සාමාන්‍ය ගානකින් තිබ්බ නැති මේකේ දිග තමයි සෙන්ටිමීටර් 57යි. මෙන්න මේ විදියට ඒකත් යට පැත්තට වෙන්න තියලා ගැට ගහ ගන්න.
ඊට පස්සේ අපිට මෙතන රවුන්ඩ් කරන්න උණ බටි කෑල්ලක් පාවිච්චි වෙනවා. ඉතින් මේ උණ බටි කෑල්ලේ දිග තමයි සෙන්ටිමීටර් 60යි. ඉතින් මේකෙත් හරි මැද හොයා ගන්න ඕනේ. ඒ කියන්නේ එක පැත්තක සෙන්ටිමීටර් 30ක් වෙන විදියට මේ විදියට හොයාගෙන ඒක මැදින් මාක් එකක් දාලා අපි මේක දෙපැත්තෙන් නමලා ගැට ගහ ගන්න ඕනේ. මම ඒක පෙන්නන්න. මේ විදිහට එක පැත්තක් ගැට ගන්න අනිත් පැත්තත් නමලා ගැට ගන්න ඕනේ. ඉතින් මෙතන මාර වැඩක් වෙනවා. හරි ඉතින් guys සැලෙන්නේ නැහැ. මම තවත් උණ පටියක් ගත්තා. ඉතින් මේකට අමු උණ පටියක් ගන්නවා නම් ලේසි. මොකද මම ඉස්සෙල්ලා වේලිච්චයක් ගත්ත ඉඳන් තමයි කැඩුනේ. මෙන්න මේ විදිහට මම මුලින්ම මේක නමාගෙන ඉන්නවා. ඉතින් සෙන්ටිමීටර් 52ක් තමයි මෙන්න මේ නමපු නූලේ දිග තියෙන්නේ. ඉතින් සෙන්ටිමීටර් 60යි උණ පටියේ දිග. මම අන්තිමට මිනුම් ටික දාන්න. ඊට පස්සේ අපිට තියෙන මේ දෙපැත්තෙන් ගැට ගහගෙන මැදේ උණ පටිය හරියටම අර උණ පටියේ මැදින් ගැට ගහගන්න. මම ඒක පෙන්වන්නම් බලා ගන්න. ඉතින් ඔයාලා සරුංගල හදනකොට උණ පටියක් කරනවා කියලා සැලෙන්න එපා. ඉතින් මෙන්න මේ වගේ දිගින් දිගටම සාර්ථකත්වයෙන් ඉන්න ඕනේ. අන්න ඉතින් මම ඒ කොටස හදාගත්තා. ඉතින් ඒක හදාගත්තට පස්සේ අපිට පුළුවන් සරුංගල මෙන්න මේ විදිහට හිටවල තියන්න. ඒක ඇත්තටම මාර සුපිරි. ඉතින් පේන ඇති ඔයාලට මම මේ ගැට ගහලා තියෙන විදිය මේ මැද උණ පටිය අර උණ පටියෙන් මැදින් තමයි ගැට ගහලා තියෙන්නේ. ඉන්පස්සේ අපිට තියෙන මෙන්න මේ විදියට නූල් ටික ඇද ගන්න. ඉතින් ඒක නම් ලේසි කිසි අවුලක් නැහැ. ඉතින් මේ නූලේ දිග තමයි සෙන්ටිමීටර් 66යි. ඉතින් මේ විදියට නූල් ටික ඇද ගන්න ඕනේ. මම නූල් ඇද්ද එකෙත් අන්තිමට මිනුම් ටික දාලා තියන්නම්. ඔයාලා ඒකෙන් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ අදින නූලේ දිග තමයි සෙන්ටිමීටර් 59යි. ඊට පස්සේ 52යි. ඉතින් ඒ වගේ නූල් ටික ඇද ගන්න ඕනේ. මම නූල් ඇද්ද එකේ මිනුම් ටික අන්තිමට අනිවාර්යෙන් දාන්නම්. ඒක ඔයාලා බලා ගන්න පුළුවන්. පොඩ්ඩක් ටයිට් එකකින් තමයි මේක ඇදෙන්නේ. මේ ඇද්ද නූලේ දිග තමයි සෙන්ටිමීටර් 59යි. ඊට පස්සේ අදින එකේ දිග තමයි සෙන්ටිමීටර් 52යි. ඊට පස්සේ guys එහා පැත්තට අනිවාර්යයෙන්ම මේ පැත්තේ ඇද්ද මිනුමම ගන්න ඕනේ. මම මේ කෝටු ගැල්ලකින් තමයි මම ගත්තේ. ඉතින් ඒ විදිහට ඔයාලත් අනිවාර්යයෙන්ම මේ පැත්තේ තියෙන මිම්ම මේ පැත්තට ගන්න ඕනේ. ඉතින් ඔන්න ඔයාලට පේනවා ඇති. හරි ඉතින් guys අපේ වැඩේ දැන් ඉවරයි. ඉන්න තියෙනවා ඉතින් අපේ සරුංගලේ. ඔන්න ඔයාලට හැම මිනුමක්ම මෙතන තියෙනවා. මේක බලාගෙන ඔයාලට සරුංගලේ හදා ගන්න පුළුවන්. අපි දැන් ෆොටෝස් ටිකක් බලමු. Please say any negative thoughts. I pop off when I hear people say I cannot. I get off to the thought of proving everyone wrong. I won't stop to the top, so you better back off and get lost. I'ma stay loud, stay proud, never running out, never heading south. I'll be spreading out, call it word of mouth. Can't put me down, I'll be getting loud. You can have it douse, not what I'm about. Have your cloud, it be raining now. I keep making sound, go another round. I'm legend bound, can't stop me now. You don't wanna fuck with me. A slow burn like a disease. Just tell me that I can and I'll show you things that you couldn't believe. Just tell me that I can. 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 make an piece sober. I had it like a sabba. Oh, you know me. හරි ඉතින් guys ඔන්න ඉතින් අපේ පළවෙනි අදිරේට සුපිරියටම වුණා. ඉතින් පේන සරුංගලේ සුපිරියටම හදලා තියෙනවා. සාමාන්‍යයෙන් ඉතරක් පිටිරුත් තියෙනවා. සුපිරි ටයිට් එකක් තියෙයි කියලා මට හිතෙනවා. සරුංගලේ පොඩ්ඩක් බර අමුණ බඩ හින්දා. හරි නේ guys කොහොම හරි ගමන්න අපි දැන් දෙවෙනි අදිරේට වැඩේ කරලා අපි බලමු කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේක අලවන්න තමයි තියෙන දැන් ලස්සනට. ඉතින් මම සුපිරියට මේක අලවනවා. ඉතින් දන්න කොල්ල වැඩ. ඉතින් මම මේක part 2 එකෙන් අලවන විදිය ගේනකම් ඔයාලා ටක් ගාලා මේ සරුංගලේ හදාගන්න. ඉතින් හදලා ඔයාලා තියාගෙන ඉන්න මම ටක් ගාලා වීඩියෝ එක ගේන්න.
ඉතින් මම දැන් අලවනවා මේක. ඉතින් වීඩියෝ එක මම පස්සේ ගෙන්නම්. හරි නෑ. හරි ඉතින් guys part 2 එකෙන් තමයි සුපිරියන වැඩේ ඉතින් guys part 2 එකෙන් තමයි සුපිරියන වැඩේ තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් මේක බලන්න ඕනේ. ඉතින් මේකෙන් තව ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් විදිහට. ඉතින් guys මේ සරුංගලේ හොඳයි නේ අනිවාර්යෙන්ම like කරන්න. ඉතින් මගේ channel එක අනිවාර්යෙන් subscribe කරන්න අමතක කරන්න එපා. හැවත bell icon එක ඕල් කරලා දාලා මම වීඩියෝ දාපු notification එක ගන්න පුළුවන්. හරි ඉතින් මේ වගේ සරුංගල් ලකාපුවම විතරයි කියලා දෙන්න ඕනේ. ඉතින් සරුංගලේ ඉතින් අපි ඊළඟ වීඩියෝ හම්බෙමු. bye bye.